Welcome back to my YouTube channel. අදත් ඔයාලට ගෙනල්ලා තියෙන ටෙක් ගැජට් හදන වීඩියෝ එකක්. ඉතින් මේ එපිසෝඩ් එකෙන් කතා කරන්න යන්නේ ගෙදර තියෙන අහක දාන දේවල් යූස් කරලා කොහොමද මොබයිල් ස්ටෑන්ඩ් එකක් හදාගන්නේ කියලා. ඉතින් ඒ ස්ටෑන්ඩ් එක තමයි මං ගාව තියෙන්නේ මේ. ඉතින් මං ගෙදර තියෙන බඩු වලින් හදාගත්ත මොබයිල් ස්ටෑන්ඩ් එක තමයි මේ ඔයාලට බලා ගන්න හම්බෙන්නේ. ඉතින් මම මුලින්ම කියන්නම් මේ ගැජට් එක නිර්මාණය කරගන්න මට අවශ්‍ය වෙච්ච දේවල් මොනවද කියලා. ඉතින් මම මේකේ ෆෝන් හෝල්ඩ් එකට යූස් කරලා තියෙන සෙල්ෆි ස්ටික් එකක ඇවිල්ලා තියෙන ෆෝන් හෝල්ඩ් එකක්. ඉතින් ඒකත් එහෙට මෙහෙට කරන්න පුළුවන් විදිහ තමයි මේක හදලා තියෙන්නේ. ඉතින් ඊට අමතරව මම පොඩි සිහින් කීනි ලී කෑලි වගේ යූස් කරලා තිනවා මේකේ හැන්ඩල් වලට. ඉතින් ඊට අමතරව ඔය මේ දවස්වල බේත් විදින ඔය කටු තියෙන්නේ එහෙම නැත්නම් මේක චූටි කට්ටක්. ඉතින් මේක අපිට ඔය කඩවල වලින් ගියාම ගන්න පුළුවන් මේ වගේ අර ඉන්ජෙක්ෂන් කටු කියලා කියන්නේ අපි. අන්න එකක් ගන්න පුළුවන්. ඉතින් ඒකෙන් තමයි මේකේ උඩට පහළට යන මේ එක ගානට හැන්ඩල් කරගන්නේ. ඉතින් ඊටත් අමතරව අපිට මේකට හොඳ පොඩ්ඩක් බර ඝනකම බෝඩ් එකක් අවශ්‍ය වෙනවා. ඉතින් මම මේකට යූස් කරලා තියෙන්නේ සාමාන්‍ය සිවිලින් සීට් එකක් වගේ පොඩ්ඩක් ඝනකම බර සීට් එකක්. ඉතින් මේක හන්දා ෆෝන් එක කොහෙටවත් එහෙට මෙහෙට වැටෙන්න බලන්නේ නැහැ. මේක බර තියෙන නිසා යටට. ඉතින් ඊටත් අමතරව මම මෙතනින් සෙට් කරගෙන තියෙන්නේ අර කරන්ට් එකට ගහන පොඩි සොකට් එකක්. ඉතින් ඒකේ කම්බි හරහා තමයි මෙතන මේ පොඩි ඊන් කම්බි යවලා තියෙන්නේ. ඒකෙන් තමයි මේකත් එහෙට මෙහෙට වෙන්නේ. ඉතින් මේ වගේ කම්බි අපිට පරණ අයින් කරන DVD ROM වලින් ගන්න පුළුවන් කිසිම අවුලක් නැහැ. ඉතින් මේක අපිට ගොඩක් දුරට උස්සලා වුණත් තියාගන්න පුළුවන් කිසිම අවුලක් නැතුව. රයිට්. ඉතින් මෙන්න මේ වගේ දේවල් ටිකක් භාවිතා කරලා තමයි මේ ගැජට් එක නිර්මාණය කරගෙන තියෙන්නේ. ඉතින් එහෙනම් අපි වැඩි කතා කරන්නේ නැතුව ඉක්මනට මෙයා මේ ගැජට් එක නිර්මාණය කරන වීඩියෝ එක බලන්න. මතක ඇති උමේෂ් බ්‍රෝ YouTube channel එක subscribe කරලා තියාගන්න. එහා පැත්තේ තියෙන bell එක click කරලා තියාගන්න. එහෙනම් අපි ඉක්මනට මෙයා වීඩියෝ එක බලන්න. මේ ගැජට් එක නිර්මාණය කරගන්න මං ගාව තියෙනවා මේ වගේ පොඩි කෑලි වගේක්. ඉතින් මම මේ ටික මුලින්ම හඳුන්වලා දෙන්න. ඉතින් ඔයාලට පේනවා ඉතින් මේ කොටුව මොකක්ද කියලා. ඉතින් මේක සිවිනි සීට් එකකින් කපාගත්ත කොටුවක්. ඉතින් මේක ටිකක් බරයි. ඒක හන්ද අපේ ස්ටෑන්ඩ් එක වැටෙන්නේ නැති වෙන්න අපිට ෆෝන් හෝල්ඩ් එකේ එහෙම තියාගන්න පුළුවන් මේ විදිහට ස්ටෑන්ඩ් එක එද්දි. ඉතින් එන්නේ ඒක හන්ද තමයි මම මේ කෑල්ල යූස් කරන්නේ. ඉතින් අපිට ඒ වගේම මෙන්න මේ වගේ පොඩි සොකට් කෑල්ලක් අවශ්‍ය වෙනවා. මේ කෑලි ටික සෙට් කරගන්න මෙතනට තියලා එහෙට මෙහෙට ස්ටෑන්ඩ් එක කරකවන්න පුළුවන් විදිහට. ඉතින් මම මේ ටික ගැන කතා කරන්න. මේව ඇවිල්ලා පොඩි ලී කෑලි. ඉතින් කපාගත්ත එන හීනියට කපාගත්ත සැහැල්ලු බර නැති පොඩි ලී කෑලි වගේක්. ඉතින් ඔයාලට මේ වගේ කෑලි නැත්තම් ඉතින් හොඳ ඝනකම කාඩ්බෝඩ් එකක් උනත් යූස් කරගන්න පුළුවන් මේ. හැබැයි හොඳට ඝනකම තියෙන දෙයක් ඕනේ වෙයි. ඉතින් ඊට අමතරව අපිට අවශ්‍ය වෙනවා මේ වගේ කම්බි. මට ගොඩක් වෙලාවට මේ වගේ කම්බියක් අවශ්‍ය වෙයි. ඉතින් මේ විදිහට කම්බි නැත්තම් ඔයාලට මේ විදිහට පොඩි ප්ලාස්ටික් කෑලි එහෙම යූස් කරන්න පුළුවන්. ඉතින් මම මේව අරගෙන තියෙන්නේ මේ විදගත්ත හිල් අතරින් මේ ටික සෙට් කරගන්න. ඉතින් මම ඔයාලට කියන්න ඕනේ දෙයක් තමයි මේ කෝටු වල අනිවාර්යයෙන්ම හැම පැත්තෙම සමාන විදිහට පොඩි හිල් ටිකක් විද ගන්න වෙයි. මේවා එකින් එක ඔයාලට සෙට් කරගන්න. ඉතින් මේ විදිහට තමයි මේවා සෙට් කරගන්න තියෙන්නේ. මේ විදිහට වැඩ කරන්න මේ ස්ටෑන්ඩ් එක. ඉතින් අපිට මේ කෑලි අවශ්‍ය වෙන්නේ මේක මැදට සෙට් කරගන්න. එහෙම යන්නේ නැති වෙන්න කෝටු ටික. ඉතින් මේ විදිහට සෙට් කරගන්න තමයි මේවා අවශ්‍ය වෙන්නේ. ඉතින් ඊට අමතරව ඔයාලට අවශ්‍ය වෙනවා සෙල්ෆි ස්ටික් වල තියෙන මෙන්න මේ වගේ ෆෝන් හෝල්ඩ් එකක්. ඒවා අවශ්‍ය වෙනවා. ඒ වගේම ඔයාලට පේපර් කටර් අනම්මනුත් අවශ්‍ය වෙයි. ඉතින් මට ගොඩක් වෙලාවට මේ වගේ අර අපි සිංහලෙන් කිව්වොත් අර ඉන්ජෙක්ෂන් කටු කියලා කියන්නේ අන්න මේ වගේ දේකුත් අපිට අවශ්‍ය වෙයි කියලා මම හිතනවා. ඉතින් අපිට මේ වගේ දේවල් ටිකක් තමයි අවශ්‍ය වෙන්නේ. ඊට අමතරව ග්ලූ ගන් එකක් හෝ සුපර් ග්ලූ එකක් මේ වගේ දේවල් ටිකක් අවශ්‍යයි. ඉතින් අනිවාර්යයෙන්ම කියන්න ඕනේ මම මේකේ එකින් එක ගොඩක්ම කියන්නේ නැහැ. මේක ගොඩක් අමාරු කාර්යයක් නෙමෙයි. ෆාස්ට් ෆෝවර්ඩ් විදියට වගේ තමයි මම මේ වීඩියෝ එක නිර්මාණය කරන්න යන්නේ. එහෙනම් අපි වැඩි කතා කරන්නේ නැති ඉක්මනට මේ ගැජට් එක නිර්මාණය කරගන්න.
රයිට් ඉතින් මගේ මේ නිර්මාණය දැන් සෑහෙන්න වැඩ ටිකක් ඉවරයි. ඉතින් මම ඔයාලට අර කලින් කිව්වා වගේ අපිට මෙන්න මේ ඉන්ජෙක්ෂන් කට්ටක් අවශ්‍ය වෙනවා. ඉතින් මෙන්න මේ වගේ කට්ටක් අරගෙන ඔයාලට පුළුවන් මේක උඩ පහළ වෙන එක අපිට අතින් ටක් ගාලා ලේසියෙන් කරගන්න පුළුවන් විදිහට සහ ෆෝන් එක තිබ්බාම අර එකපාරට වැටෙන ප්‍රමාණය අඩු කරගන්න පුළුවන් මේක නිසා. මේක මොකද ටිකක් හිරට තමයි එහෙට මෙහෙට යන්නේ. මම මෙතනට ඉන්ජෙක්ෂන් කට්ටේ අර උඩ කෑල්ල සෙට් කරගෙන තියන්නේ. ඔයාලට පේනවා ඇති කොහොමද කියලා. මෙතන පොඩි ලී කෑල්ලක් ගහලා මේක හිර කරලා ඊට පස්සේ මෙතනට රබර් පටියක් දාලා තමයි මේක සෙට් කරගෙන තියෙන්නේ. ඉතින් මේ විදිහට තමයි මම මෙතන උඩ පහළ යන එක හදාගෙන තියෙන්නේ මේ කට්ට භාවිතා කරලා. ඉතින් අපිට ඒක හන්දා මේක ප්‍රයෝජනවත් වෙයි මෙන්න මේ විදිහට උස්සන්න පහළට කරන්. ඉතින් මම මේක සෙට් කරගන්න යන්නේ මෙන්න මෙතන තියාගත්ත හිඩසට. ඉතින් මෙන්න මෙතනට තියලා සුපර් ග්ලූ ටිකක් දාලා අලෝගෙන හිර වෙන්න තියලා ඊට පස්සේ තමයි මෙන්න මෙතනින් මේ විදිහට මේක ඇඩ්ජස්ට් කරගන්න හිට මෙහෙට යන්න. ඉතින් මේ කට්ට හෙල්ලෙන්නේ නැති වෙන්න ඔයාලට පුළුවන් මෙතන ගම් දාලා අලෝ ගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙතනිනුත් මේක හැන්ඩල් කරන්න පුළුවන්. ඒ වගේම මෙතනිනුත් මේක අපිට තියෙන ඕන ගානකට නවතිනවාට බලා ගන්න පුළුවන්. මෙහෙම තිබ්බත් එහෙම නැත්නම් මෙහෙම උසලා තිබ්බත් එතනින් එහාට කොහෙවත් යන්නේ නැහැ. මේක ඔටෝම නවතිනවා. අර මේක පොඩ්ඩක් හිර නිසා. ඉතින් මම ටක් ගාලා මේ ඉන්ජෙක්ෂන් කට්ටත් මෙතනට තියලා අලෝ ගන්න තමයි දැන් යන්නේ. මෙච්චර වෙලා හදාගත්ත අපේ මොබයිල් ස්ටෑන්ඩ් එකේ සියලුම වැඩ අවසන්. ඉතින් ඔයාලට මේක ඇකුලුවට පස්සේ මෙන්න මේ විදිහට තමයි බලා ගන්න හම්බෙන්නේ. ඉතින් මේක බෑග් එකක දාගෙන උනත් අපිට අරන් යන්න පුළුවන් වෙයි. ඉතින් මොකද මේක එන චූටියට අකුල ගන්න පුළුවන් නිසා. ඉතින් අපිට මෙතන ෆෝන් එක තියලා උනත් තියාගන්න පුළුවන්. ඉතින් මම මේ ෆෝන් එක මෙතනින් පොඩ්ඩක් තියලා පෙන්නන්නම්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ෆෝන් එක උනත් අපිට කිසිම අවුලක් නැතුව තියාගන්න පුළුවන්. වැටෙන්නෙත් නැහැ. මොකද මේ වගේ කෑල්ලක් තියෙන නිසා මෙතනට ඇවිල්ලා ෆෝන් එකේ සයිස් එකට විතරම. ඉතින් හරි. දැන් අපේ මොබයිල් ස්ටෑන්ඩ් එක හරි. ඉතින් අපි මේක පොඩ්ඩක් එහෙට මෙහෙට ඇඩ්ජස්ට් කරලා බලමු මේක මොන වගේද කියලා. ඉතින් මම මේක පොඩ්ඩක් මුලින්ම මෙතනින් උස්ස ගන්නවා. ඉතින් මෙතනින් උස්ස ගද්දි ඔයාලට පේනවා ඇති මේක කිසිම අවුලක් නැහැ. ගානට සෙට් වෙනවා. ඉතින් ඔයාලට කියන්න ඕන දෙයක් තමයි මේක හරි සම්බරව තියන්න නම් අනිවාර්යෙන් මෙන්න මේ ලීය පොඩ්ඩක් ඇලේට වගේ තියෙන්න ඕනේ. එහෙම තමයි මොකද මොබයිල් ස්ටෑන්ඩ් එක හැදිලා තියෙන්නේ. ඉතින් මම මේක පොඩ්ඩක් ආපහු මෙහෙම උස්ස ගන්නවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් උස්ස ගත්තාම කිසිම අවුලක් නැතුව මේ ෆෝන් එක අපිට මේ විදිහට ඕන ගානකට තියාගන්න පුළුවන්. ඉතින් අපිට මේ විදිහට උනත් හැඩේ උනත් තියාගත්ත හැකි. සාමාන්‍යයෙන් අපි ඉන්නවට වඩා පාත මේසක තියනවා නම් අපිට මේ වගේ හැඩයක් උනත් ෆෝන් එක තියාගන්න පුළුවන්. නැත්තම් මේ ගානට පාත් කරලා උනත් අපිට කිසිම අවුලක් නැතුව තියාගන්න පුළුවන්. ඉතින් හරි. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් අර ඉන්ජෙක්ෂන් කට්ටින් වෙන වැඩේ. ඉතින් මම මේක මෙහෙම උස්සනවා. ඉතින් මෙහෙම ඉස්සුවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේක උස්සලා උනත් මේ විදිහට තියාගන්න පුළුවන්. ඉතින් රයිට්. ඉතින් ඔයාලට පේන ඇති අපේ ස්ටෑන්ඩ් එක ෆුල් දිගෑරියට පස්සේ මෙන්න මේ වගේ සයිස් එකක උසකින් බලා ගන්න පුළුවන්. ඒ වගේම ෆෝන් එකත් කිසිම අවුලක් නැතුව දැන්ටමත් සෙට් වෙලා තියෙනවා. ඉතින් අපිට මේක ඕනනම් ගානට පාත් කරලා උනත් මේක කිසිම අවුලක් නැතුව තියාගත්තා. ඉතින් මම මේක ගොඩක්ම උස්සලා තියන්න මට උමනා වෙන්නේ නැහැ. මට අනිවාර්යෙන් මෙන්න මේ සයිස් එකට තමයි මේක උමනා වෙන්නේ. ඉතින් මේ සයිස් එකට මට කිසිම අවුලක් නැතුව මේ ස්ටෑන්ඩ් එක තියාගන්න පුළුවන් ෆෝන් එක. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපේ මොබයිල් ස්ටෑන්ඩ් එක නිර්මාණය කරගත්තේ. ඉතින් මේ වීඩියෝ එකෙන් ෆෝන් හෝල්ඩ් එකක් ගෙදරදීම හදාගන්නේ කොහොමද කියලා පොඩි හරි අයිඩියා එකක් ආවනම් මතකද උමේෂ් බ්‍රෝ YouTube channel එක subscribe කරලා තියාගන්න. එහා පැත්තේ තියෙන bell එක click කරලා තියාගන්න. ඒ වගේම තවත් සුපිරි brand new episode එකකින් එහෙම නැත්නම් tech gadget video එකකින් ඉස්සරහට හම්බෙමු. එහෙනම් අදට මම එන හැමෝටම සුබ දවසක් වේවා.